කරන එක ජයග්‍රහකයාගේ සුජාතභාවය තීරණය වෙන්නේ ජයග්‍රහණය තුළ නෙවෙයි, මේ ජයග්‍රහණය සඳහා ගමන් කරපු ආකාරය තුළ. අපි දිනන්න පුළුවන් අපේ පෞද්ගලිකව අපේ ජීවිත දිනමුට ඇති. අපි තනියම පොඩ්ඩක් වාඩිලා හිටියොත් බැලුවොත් කල්පනා කරොත් ඔක්කොම ටික අතහැරලා ඉතින් අපි කොහොමද මේක ඉන්නේ කියලා. පුංචි කාලේ අපි සමාහට පුංචි පුංචි දේවල් ගෙදර කරන දේවල් එහෙම තමයි සහෝදරයෝත් එක්ක යාළුවොත් එක්ක ස්කෝලේ ඉරිතවතුන් එක්ක කරපු පුංචි දේවල් ඇති අපි දිනලා ඇති. අපේ දිනීමේ ක්‍රමවේදය මොකද කියලා කියන්න. ඒ නිසා විශේෂයෙන්ම මැතිවරණයක් සම්බන්ධයෙන් මෙතන කමිෂන් සභාවට තියෙන ප්‍රධාන වකිමක් තමයි මේ මැතිවරණයක් නිදහස හා සාධාරණ සහ ඒක බොහෝ පිරිසිදු මැතිවරණයක් වීම සම්බන්ධයි. මේ සම්බන්ධයෙන් අපි දිගින් දිගටම අපිට ඒක අදාළ නීතිරීති අනපනත් සියල්ලම ක්‍රියාත්මක කරන ඒ කාරණාව සඳහා. කවුද ජයග්‍රාහකයා කියන එක අපිට අදාළ කාරණාවක් නෙවෙයි. අපිට අදාළ වෙන්නේ ඡන්දදායකයාට ඌට නිදහසේ තමන්ගේ ඡන්දය පාවිච්චි කරන්න අවශ්‍ය ක්‍රීඩකට සංසල්ජීම සහ ඉන්පස්සේ උන් ඡන්දය පාවිච්චි කරලා ජයග්‍රාහකයා කවුද කියන එක ප්‍රකාශයට පත් කිරීම විතරයි. ජයග්‍රාහකයා කවුද කියන එක අපිට අදාළේ ඡන්දදායකයා කවුද කියන එක අපිට අදාළක් තියෙනවා. මොකද හේතුව අපේ ඡන්දය විනාමනය කරන්නේ නව සංධානයට විතරයි ඡන්දය පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා අපි මේ යම්කිසි මැතිවරණ ක්‍රමවේදයක සුජාත භාවයේ තියෙන පරිණතය මැතිවරණ නාමලේඛනය. අපි ඡන්දයේ නාමලේඛනය සකස් කරන අවස්ථාවේ සිට අපි මේ කටයුතු කරන්නේ නීති අනුව නීති අනුකූල පරිසරයක් තුළ ඒ රාමුව තුළ තමයි. ඒත් එක්කම අපි මේ ඡන්දයේ නාමලේඛනය සකස් කළ පස්සේ මැතිවරණ ප්‍රකාශන පත් කරපු අවස්ථාවේ ඉඳලා අපි ජයග්‍රාහකයා තීරණය කළා ඊට පස්සේ සත්‍යක්ෂර කාලයත්තේ අපේ මැතිවරණ නීති අපි ක්‍රියාත්මක කරනවා. ඒ කාලය තුළ අපේ නීතිය ඒ ආකාරයෙන්ම නීතිය සඳහන් ආකාරයටම ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන්නේ මුද්‍රේ මේ දෙපැත්තම සඳදායකයට වටිනාකමක් දෙන්න සහ ජයග්‍රහකට වටිනාකමක් දෙන්න. ඒ අතරතුර තියෙන කාරණා තමයි මට උදේ ඡන්දක් කතා කරන මේ මාධ්‍ය උපාධිය සමාජ මාධ්‍ය සහ විද්‍යාත්මක යාමනයේ තියෙන පිළිබඳව සාකච්ඡා කරවලුත් එක්ක මේ නීතිය අපි සියල්ල ක්‍රියාත්මක කරන්නේ ඒ අපේ මැදින යාන්ත්‍රණය කියන පිරිසිදු භාවය ආරක්ෂා කරගන්න තමයි මේ සියල්ල සකස් කරලා තියෙන්නේ. විශේෂ ජනමාධ්‍යයේ විදිහට ඔබ අපි දන විශාල සහයෝගයක් අපිට දෙනවා මේ කාර්යයේදී. විශේෂයෙන් අපි ජනප්‍රතේම අපිට මූලිකම අවශ්‍යතාවය තමයි තියෙන මේ වෙලාවේ මේ ජනතාව දැනුවත් කිරීම කියන්නේ. සංදායක දැනුවත් කිරීම කියන්නේ මම හැමදාම කියනවා අපිට විදිමත් අධ්‍යාපන ක්‍රමයේ තුල ඡන්දදායකයන් පුරවැසි භාවය සක්‍රීය පුරවැසියෙන් හදාගන්න අවශ්‍ය කරන ප්‍රවේශයන්ගේ වාක්‍ය අයිතිවාසිකම් තමයි උපක්‍රම ගැන පිළිබඳව අපි කතා කරන්නේ නැහැ. තාම අඳුරෙන් තමයි මේ අධ්‍යාපනය තුළ ඉදිමත් අධ්‍යාපනය තුළ අද පුරවැසි අධ්‍යාපනය මාස්ටර් සබ්ජෙක්ට් එකක්. ඒ නිසාම අපි මාතෘක කවුරුවක්වත් නවයක පුරවැසි අධ්‍යාපනය ටියුෂන් යවන්න නැතුව ඇති. හැබැයි ගණිතය, විද්‍යාව, ඉංග්‍රීසි, වැඩි භාෂා වැඩි විෂය සඳහා අපි යවන්න. මොකද අපිට ඉංජිනේරුවෙක් දොස්තර කෙනෙක් කරන්න ඕනේ. අපිට අමතකයි මොනවා කරත් පුරවැසි 18න් පස්සේ අපේ දරුව පුරවැසි වෙනවා. මෙරට උදවක් කිමක් වේ. ඒක තමයි මනිතරේ විදිමත් අධ්‍යාපන ක්‍රමයේ තුල තියෙන හිස්තැන ජනමාධ්‍ය තුලින් පුරවයි කියන එක. විශේෂයෙන්ම